अनुराधपुर तंगल गंपह गार्ड सह कोलंब शाखा
පළාත් ආවරණය වන පරිදි යාපනය මඩකලපුව වවුනියාව සහ ත්‍රිකුණාමලය යන ශාඛාවන්ද ආරම්භ කරමින් අයිවා ශාඛා දිවයින අයිවා ශාඛා ජාලය දිවයින පුරා ව්‍යාප්ත කර ඇත. එතෙරට සැපමිනි ගෞරවණීය අමුත්තන් ගුරු බවතුන් දෙමාපියන් හා සොයුරු සූරියන් පිළිගනිමු හදබැතිනි. ස්තුතියි. Now it's time to observe our respective rituals. Sri Lanka has its own prestigious customs and rituals like the traditional oil lamp is one of our traditions at any special moment. May I cordially invite for that? Pradhana Aradhitarunthanam vana Naru Madhyam Palat Pradhana Madhya Sarat Ekanayaka Methitunta. Our honorable chief guest, Chief Minister of Central Province, Mr. Sarat Ekanayaka. Mahanuwara Nagara Sabhave Nagaradhipati Mahendra Ratwathaya Methitunta. And the honorable mayor of Kandy Municipal Council, Mr. Mahendra Ratwathaya. Madhyam Palat Sahakara Adhyapana Adhyaksha DM Jayawardhana Methitunta. Sri Lanka Videsha Seva Niyukti Karyanshe Kalamanakarani S. Jayawardhana Methiniyata. සංචාරක විශේෂඥ උපදේශක සාම මිනිසුරු සුමන බණ්ඩාර ඉලන්දන් තිලක මැතිතුමට හා එම මැතිණිය දමයන්ති වාසන මුදලි ඉන්ටර්නැෂනල් රිපියුටඩ් නේචර් ඇන්ඩ් චෙක්ඉන් ට්‍රැවල් ඉන්ස්ට්‍රක්ටර් ඇන්ඩ් ජේපී මිස්ටර් සුමන බණ්ඩාර ඉලන්දන් තිලක ඇන්ඩ් හිස් වයිෆ් දමයන්ති වාසන මුදලි ඇමරිකානු තානාපති අධිකාරියේ ප්‍රශාන්තද සිල්වා මැතිතුමට හා එම මැතිණිය දිනුක්ෂි රෝමිකා කුමාරි Mr. Nishant Silvar of the American Embassy and his wife Mrs. Dilrukshi Iromika Gunaratna. Kerala Devi Balika Vidyalaye Hitupu Vidyalapathini CSK Disanayaka Methiniyata. Sri Lanka Samudhi Adhikari Kerala District Kalamanakarini Jayanta Gunaratna Methiniyata. Rambaha Kottasa Adhyapana Karyalaye Karmika Niladari Charat Tenakoma Methitunta. Mr. Jagat Tenakor, Technology Officer of Zonal Education Office, Gambaha. Aiva Pera Medical Campus, Kalamanakara Adhyakshaka Acharya Manoj Hewadu Methitunta. Dr. Manoj Hewadu, Managing Director of Aiva Pera Medical Campus. Vishesh Shreni Pradhan Pedaniladari. Mrs. WMAP Ratnaikal Special Nursing Officer. අයිවා ආයතනයේ දේශපාලන නියෝජනය කරමින් අම්පාර මාරෝපරේ ජේෂ්ඨ හෙදනිලධාරි හා අයිවා කඩා මෙඩිකල් කැම්පස් ආයතනයේ දේශක හෙද සොහොයුරි GADS නොසේකරමිය සිස්ටර් GADS ගුණසේකර සීනියර් නර්සින් ඔෆිසර් ස්පෙෂල් ග්‍රේඩ් අම්පාර ජෙනරල් හොස්පිටල් ඇන්ඩ් ලෙචර් ඔෆ් අයිවා පෙරා මෙඩිකල් කැම්පස් කැන්ඩි බ්‍රාන්ච් දෙමාපියන් නියෝජනය කරමින් එක් ෆොටෝකෝපියකට invite one parent.
කැම්පස් ආයතනයේ මහනුවර ශාඛාවේ දේශකවරයෙකු වන සංජීව ඇටවඩස්කර මැතිතුමන්ටයි. We cordially invite for the welcome speech Mr. Sanjeev Ettavaraskar. Hi boy. Sudeshana. Aiva paramedical campus නැත්නම් අයිවා හෙදේ දුහලේ මේ අති උත්කර්ෂව තාස්තාවට සම්බන්ධ ඔබ සම පිළිගැනීම මගේ පිළිගැනීම කතාව ආරම්භ කරනවා අයිවා paramedical campus එව නැත්නම් අයිවා හෙදේ දුහල ගැන වචනයක් කියලා මේ කතාව පටන් ගත්තොත් හොඳයි කියලා මට අයිවා හෙදේ දුහල කියලා කියන්නේ ලංකාව පුරා ශාඛා ජාලයක් ඇති කරමින් ලංකාව පුරාවට තරුණ තරුණියන් විශාල ගණනාවක් රැකී අවස්ථා උදා කරමින් මහඟු සේවයක් කරන ආයතනය. එතකොට මේ ආයතනය තුළ අධ්‍යාපනය ලබන දරුදරියන්ගේ අති උත්කර්ෂවත් අවස්ථාව තමයි අද එළඹිලා තියෙන්නේ. මේ කර්තව්‍යයේදී අයිවා පරාමෙඩිකල් කැම්පස් හි ප්‍රධාන අධ්‍යක්ෂ කුමා මනෝජ් හේවාදෝර කුමා සාදරයෙන් මතක් කරන්න ඕනේ මෙතුමාගේ අප්‍රහිත ධෛර්යය උත්සාහය සහ කැපකිරීම නිසා අද අයිවා පරාමෙඩිකල් කැම්පස් මේ තත්ත්වයට පත් වෙමින් තියෙනවා. එතකොට මෙහිදී දරුවන්ට වෙනත් ආයතන වගේ නෙවෙයි अपे आयतन तुले दरुवंट विशाल महंगु अत्तल सपेला देनवा पुहुनोट अमतर न्यायात्मक प्रायोगिक पुहुनोट अमतर रेकिया अवस्थावा सपेम रेकिया अवस्था उदा करलीम सदहा अपे के पेला देन आयतन विधियट अपे आयतने हंदुना देन पुलो एत एक्यम तमाई अपे आयतने तुले समाज सत्कारक सेवा रसक इटुकरमी सह इटुकरला तेन एन बैतिमतुन्न दानमान पिंकम अपी सिद्धुकरमी पादु एत तिंकम कतरगम पागमनी मंदना वेन बैतिमतुन्न आयतने वगी इटा मतरो तवत समाज सत्कार करसा तेन लेदंदीम वगी वेडसा पनु देयातरी अति दिवसदा इता प्रवीण गुरुमंडलय मे आयवा हेदुदुवल जाले तुल महाचार्य तीस मतुनी मे अवस्था सपमिनी गौरवादर पिलगेम दास वेडपला मे अवस्था सपमिनी मध्य फला सहकार अध्यापन अध्यक्षक डी एम जयवर्धन मतुनी आयतने लेस उबाद पिलगन एवगेम विदेशीवा नियुक्ति कार्यांशे महानुवर कलाप कलमनाकारिणी एस गाले मेतिमी मेतिमे उबतुमिया अभी पिता आदरी पिलगन लबन एवगेम पारिश्रमिक संचारक विशेषण्युपदेशक सा मिनसुरु सुमन भंडार इलंकिलक मेतुनी सह एम मेतिनियनी उब पिता गौरव आदरे पिलगन लबन अमेरिका तारापति कार्यालय निशांत सिल्वा मेतुनी मेतिनियनी दृक्षि इरोना कुमारी गुणवर्धन मेतिनी उबा अप आयतन पिता भक्त्यादर पिलिगन एवगेम अपे आराधने पिलिगन पेमिनी कैगल देव बालिका विद्वाले कीटप विद्वलपतिनी सी एस के दिशा नायक मेतुनी मेतिनियनी उब मे अवस्था वटपे गौरव पिलिगन एवगेम समृद्धि अधिकारी कैगल डिस्ट्रिक्ट कलमणाकारिणी जयंता प्रणी उबत् अभी गौरव पिलगन मे अवस्था एवगेम मे अवस्था अट सपमिनी विन संभाव्यानामूर्तनी उब सीर दिनाम अयुवा पैरामेडिकल आयतन विनमी भक्त्यादर पिलगन एवगेम दर्वाणी मे अवस्था नियोजने करांगट मिथन पेमिन मे संभाव्य स्वभाव यू सीएल दिमापी वब गौरवादर अभी मे अवस्था पिलगन दयाबर दर्दरी वब मे अवस्था गौरवादर पिलगन मी मे अवस्था विचित्रीम स्वभाव आर्दमी मगे लता मे आस थैंक यू
आयतने दैनम स्वायन सूर्या ने नवातन पेनिया देवान शिशुया देमापियांका पेमिनी सिंह सियाला हेमती मट मेम रमणी आराधने मत बड़ा अध्यापन मंत्रे सहकार अध्यापन अध्यक्षक डीएम जयवर्धन As a vocational educational institute, it's a home for many of our sisters who seek for higher education and employment. Now, I would like to cordially invite Mr. D. M. Jayavardhanan, the Assistant Director of Education Central Province, to share your valuable thoughts with us. Mr. D. පැමිණෙන මැදේ පරාත් ප්‍රධාන අමාත්‍ය ගරු සරත් ඒකනායක මැතිතුමා අපේම දේශපාලන සේත්‍රයේ සියල්ලන්ගේ අවසරයි වගේම අයිවා හෙද විද්‍යාලයේ විදුහල්පති අධිපති සහ එහි විදුහල්පති සහ කාර්යමණ්ඩලයේ සියලු සභාවන්ගේ අවසරයි ඒ වගේම මේ පැමිණෙන මේ උත්තරීතර අවස්ථාවට ආලෝකපත් වීම ලැබෙන සිළුම සම්භාවනීය අමුදෙනි ඒ වගේම හෙද විදුහලේ වර්ෂයක අමාරකම ඉගෙනු ලබා උත්තරීතර සේවයට පිටවීමට සූදානම් වෙන හෙද මේ දරුවනි මේ දෙමව්පියනි සහ සභාවේ සමගින් අවසර පතමින් මේ උතුම් මේ වැදගත් රටේ තත් ජාතියේ සේවාවන් සැපයීම වෙනුවෙන් සැදී පැහැදී සිටින දුවා දරුවන් පිරිසක් ඉදිරියේ ඔවුන් දැක ගැනීම ඔවුන්ට ආමන්ත්‍රණය කිරීමට ලැබීම මා ලැබුණු වාසනාවක් විශේෂයෙන්ම මේ අවස්ථාව උදා ගැනීමේදී අයිවා ආයතනයේ විදුහල්පතිතුමා සහ මම මේ මෑතක නොලෙජ් ප්‍රදර්ශනයේ ශාලාවක් තුල එම මෙම ආයතනයේ විසින් මහජන මෙහෙවරක් ලෙස ප්‍රදේශයේ දුරුවක් මහපියක් විවිධ ආයතන අය වෙනුවෙන් සෞඛ්‍ය රැකගන්නේ කෙසේද සහ ඔහුගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව මේ අය විසින් කරන ලද සේවාවට හැකියාවක් වශයෙන් මම එදා ඒ වැදගත් සම්බන්ධීකරණය හරහා අද දින මේ අවස්ථාවට බල ලැබීම මා ලැබූ වාසනාවකට මා විශ්වාස කරනවා ඇත්තම ප්‍රධාන අමාත්‍යමිනේ එදා අපේ බොහෝ දිනේ මෙම ආයතනයේ හරහා ගිහිල්ලා අපගේ සෞඛ්‍ය තත්ත්වය පරීක්ෂා කරලා බලලා නොමිලේම යවත්තා උදා කරලා දුන්නා කේසිසි කැන්ඩි සිටිසන් ආයතනය. එහිදී අධිකරණ විතුසම තමයි මම මෙතෙන් අද පැමිණීමට හේතුනේ. ඒක මම අගය කරා. විශේෂයෙන්ම මම මධ්‍ය පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුවේ වෘත්තීය මාර්ගෝපදේශය හා උපදේශන කියන ඒ උතුම් විෂය විශේෂයෙන්ම අධිකාර ජනාධිපතිතුමා මෑත කාලේ අපිට මේ විෂය සම්බන්ධ ප්‍රවීණත වැදගත්කමක් දීලා රටේ ඒකීය රටක් තුළ ජාතික සංවර්ධනයේදී කෙසේද දරුවෙක් බිහි කරන්නේ කියන පදනම මත අද තාක්ෂණ විෂයන් හා රටන අවශ්‍ය සම්පත් හඳුනා දීමේ කාර්යභාරයක් ඉෂ්ට කරනවා. යතරේ මධ්‍ය පළාතේ මේ කාර්යයට දායක වෙන්නේ දරුවන් දෙමාපියන් ගුරු දෙමාපියන් දීමේ ඒ කාර්යයේ පැවැරිදි වෙන්නේ එහි විෂය අධ්‍යක්ෂ වශයෙන් මටයි. යනුව අපිට රාජ්‍ය සහ රාජ්‍ය නොවන ආයතනවල කරන කාර්යයන් අවබෝධ කර ගැනීම ඒ හරහා අපේ දුදරුවන් විශාල පිරිසක් පාසල් පද්ධතිය ගන්නකොට මේ ආයතන සුදුසු ආයතනයක් සොයා දීම නිවැරදි ආයතනයක් සොයා දීමත් අපේ කාර්යභාරය කොටසක් වෙනවා. ඒ අනුව මෙවන් හමුවක් තුලින් මේ ආයතන හඳුනා ගැනීම තුලින් මේ සේවාවන් දැක ගැනීම තුලින් මෙහි ගුණාත්මක පැත්ත අපි අවබෝධ කර ගැනීමෙන් මේ සඳහා අවශ්‍ය සම්පත් නැත්නම් මේ සඳහා අවශ්‍ය මානව සම්පත අපි බලාගෙන අපේ දරුවන්ට අවස්ථාව උදා කර දීමත් අපේ ඉතරා අපේක්ෂාවයි. ඒ වගේම දරුවනි ඔබට මේ වෘත්තිය ප්‍රවේශුණාන් පස්සේ ඔබගේ ජීවිතයේ සාර්ථකත්වයට සඳහා ඔබට පුළුවන් සාර්ථක ජීවිතයක් ගත කිරීම සඳහා ඔබගේ ජීවිතයේ වෘත්තිය සකස් කර සිද්ධ වෙනවා. ඒ වගේම ඔබට ධනය නැත්නම් වෙල්ත් දිනු කර සිද්ධ වෙනවා. ඒ වගේම රිලේෂන්ෂිප් එහෙම නැත්නම් සම්බන්ධතාව ගොඩනගා ගන්න සිද්ධ වෙනවා. ඒ වගේම එන්ටර්ටේන්මන්ට් එහෙම නැත්නම් විනෝදය වගේ කාර්යයන් ඉෂ්ට කර සිද්ධ වෙනවා ජීවිතයේ සාර්ථකත්වයට. ඒ වගේම සෞඛ්‍ය, ඒ වගේම ෆැමිලි සහ ස්පිරිචුවල් නැත්නම් ආධ්‍යාත්මික සුවය මෙන්න මේ කරුණු හත ඔබ සාර්ථක කරගත්තොත් ඔබේ අනාගත ජීවිතය සාර්ථක කරනවා. ඔබට යන්න පුළුවන් ඉහළම තලයට යන්න පුළුවන් වෙනවා. මේ මේ අදිස්ථානි සකස් කරමින් ඔබගේ ජීවිතය සකස් කිරීමේදී ඔබ කරන්නේ සේවයක්. ඒ සේවයෙන් තමයි ඔබට වැඩපක් ලැබෙන්නේ. ඒ සේවය අවංකව ආධ්‍යාත්මිකව කරන්න ඔබට විශ්වයේ ශක්තිය විශ්වයෙන් දෙනවා ආශිර්වාදයක්. මේ ආයතනවල මේ ආයතන කරන සේවයේ අතිමහත් බලයි. ඒ ආශිර්වාද ඔබට ලැබෙනවා. මෙන්න මේ ආශිර්වාදේ ලැබේවායි ප්‍රාර්ථනා කරමින් මෙවන් අවස්ථාවක වචනිකව ආමාදකින් ලැබේවා ලැබූ වාග්යක්. ඒ වගේම අපේ දරුවන්ට මේ දෙන සහයට අපි අගය කරමින්
මේ ආයතනයේ අපේක්ෂාවන් ඉෂ්ට වෙමින් අනාගත අභිවෘද්ධි සිද්ධාවේ ප්‍රාර්ථනා කරන පැමිණි සියලු දෙනාටම දීර්ඝායුෂ පතමින් අද රැකියාවට ප්‍රවිෂ්ඨ වෙන මේ දරුවන්ට දීර්ඝායුෂ පතමින් ආයුබෝවන් කියා මාණ්‍ය දෙනවා බොහොමත්ම සතුටින් සුත්‍රි අධ්‍යක්ෂකතුමනියකට Thank you sir ගෞරවනීය සම්භාව්‍ය අමුතනි දුබවතුනි දෙමාපියනි සෝරි සෝරි යනි සකල කලාවට අධිපති සරස්වති දේවියරෙන් අවසර ලබ සභාව පිළිවීමට මුල්ම නර්තනාවලිය ඉදිරිපත් කිරීමටයි අපේ වැයම මේ සඳහා මුලින්ම ඇරයුම් ලබන්නේ අයිවා පැඩා මෙඩිකල් කැම්පස් ආයතනයේ මදුරුල ශාඛාවෙන් හෙද සෝරේනියෝයි Now it's time for another beautiful dance. I would like to invite the sister of Iowa Paramedical Campus, Badula branch, to add more colors to this prestigious movement.